විප්ලවය එහෙම නැත්නම් revolution. So we have actually heard this word enough. අපි මේක ඕන තරම් අහලා තියෙන වචනයක් මේ විප්ලවය කියන එක. ඉතින් what is the meaning, real meaning of revolution, or what is the real meaning of this word? මොකද්ද මේකේ ඇත්තටම අර්ථය? එතකොට මේකේ අර්ථය තමයි වෙනස කියන එක. විප්ලවයක් කියලා කියන්නේ සම්පූර්ණ වෙනසක් කියන එක. එතකොට අපි අද දකිනවා විප්ලව කරන්න මහන්සි ගන්න මිනිස්සු ඉන්නවා. එතකොට අද අපි මේ සමාජයටත් විප්ලවයක් අවශ්‍යයි කියලා කතා කරනවා. So we also need some kind of a revolution. So what kind of a revolution do we need? අපිට මොන වගේ විප්ලවයක්ද අවශ්‍ය වෙන්නේ කියන එක පිළිබඳව ලොකු කතා බහක් සමාජයේ තියෙනවා. So what kind of a revolution we need? So there is always a talk in the society about the type of revolution we need. අපිට අවශ්‍ය. The human දැන් අපි දන්නවා දැන් මේ අපි ජනප්‍රිය විප්ලවයක් තමයි මේ නිර්ධන පන්ති විප්ලවය කියන එක. So which is supposed to have occurred in the world famous revolution which occurred in Russia, which is also called the October Revolution. October Revolution නිමිත ඔක්තෝබර් විප්ලවය කියලා හඳුන්වන මේ රුසියාවේ සිද්ධ වෙච්ච විප්ලවය. එතකොට රුසියාව වගේ රටක අපි දන්නවා මේ ඒ රටක මේ රටේ දේපල අක්කර දහස් ගණන් මේ ඒ රදල එහෙම නැත්නම් මේ සමාජයේ එක්තරා කණ්ඩායමක් විසින් තිබුණා, දරාගෙන තිබුණා. එතකොට ඒකේ වැඩ කරන එතකොට ඒ ඉඩම් වල වැඩ කරපු ඉඩම් හිමියෝ ඉන්නවා. ඊට පස්සේ ඒකේ වැඩ කරපු ගොවියෝ ඉන්නවා. ඒකේ අනිත් කට්ටිය ඇවිල්ලා ඒ වැඩ කරන සේවකයෝ ඒගොල්ලෝ. And එතකොට විශාල ප්‍රමාණයක්, a large number of the majority of the society consists of peasants. We call that peasants, or the farmers who worked in these huge who worked under these landowners who owned thousands of acres. මේ අකර දහස් ගානක හිමිකාරත්වයේ තිබුණ මේ ඉඩම් හිමි කට්ටියට කට්ටිය යටතේ වැඩ කරන මිනිස්සු තමයි අති බහුතරයක් හිටියේ. ඉතින් මේකේ යම්කිසි වෙනසක් අවශ්‍ය වුණා. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ මොකද කරේ, අර නිර්ධන පන්තිය කියලා කියන the suppressed group in the society who always had to work under those landowners, they by force they took the ownership of this property. මේ මහජන දේපළවල හිමිකාරත්වය ඒගොල්ලෝ පොදු යම් ක්‍රමවේදයකට ගෙනාවා අරගොල්ලන්ගෙන් අරගෙන බලේ. එතකොට ඒකේ සාධාරණ පැත්තක් තියෙනවා. In that there is actually so that is need, that is necessary, අවශ්‍යයි. ඒකල්ල ඒගොල්ලෝ සමාජවාදී කියලා හඳුන්වපු දේශපාලන ක්‍රමයක් කරහා so a system that which they called it the socialism කියලා සමාජවාදී කියලා හඳුන්වපු ක්‍රමවේදයක් කරහා ඒගොල්ලෝ මොකද කරේ, පොදු දේපල ක්‍රමයක් හදලා ඊට පස්සේ මේක යම් අර දේපල බෙදී යාමනේ. ඒ කියන්නේ the ownership of the property was made to some kind of a common and justifiable and reasonable system. ඒගොල්ලෝ ඒක සාධාරණීකරණය කරන්න පුළුවන් සාධාරණ ක්‍රමවේදයක් හැදුවා. හැබැයි ඒක it's very good for that time. ඒක ඒ කාලයට ඉතාම හොඳයි, ඒ අවස්ථානුකූලව අවශ්‍ය දෙයක්. So it is something which needed for the time. ඒක අවශ්‍යයි. ඊට පස්සේ දැන් මේකේ පැවැත්ම අපි ළඟට බලනවා, මේ ඇති කරපු සිස්ටම් එකේ පැවැත්ම. This could not exist for a long time. බලන්න ඒක ඒ ඇති කරපු පටන් ගත්ත මේ රුසියාවේවත් ඒක දිගට පවත්වගෙන යන්න දෙන්නේ නැහැ. ඒකට හේතුව the human potentials are very different. මිනිසුන්ගේ හැකියාවන් හරි වෙනස්. මිනිසුන්ගේ තියෙනවා මේ ආසාවක්, නිතරම මේ දේපල එකතු කරන කැමැත්තක්, ආසාවක් මිනිස්සු ගාව තියෙනවා. People have actually a desire to collect and amass wealth. එතකොට සමහර මිනිස්සු ඉන්නවා. So there are some people who are very clever in doing this. ඒගොල්ලෝ මේක කරන්න හරි දක්ෂයි. ඒගොල්ලෝ දක්ෂයි, they are clever to start businesses, ව්‍යාපාර පටන් ගන්න දක්ෂයි. So they are very clever in operating in a business field. ව්‍යාපාර ක්ෂේත්‍රයේ ක්‍රියාත්මක වෙන්න හරි දක්ෂයි. එතකොට ඒ තුල so they are once again ආයෙත් මොකද වෙන්නේ,
so that rich and poor difference අන්න දුප්පත් පොහොසත් ભેදය ආපහු ඇති වෙනවා. ඉතින් ඒක මේ සමාජයේ ඇති වෙන ස්වභාවයක්. ඒක තියෙන දෙයක් මේක. So in this society this is always there and this has always been there. මේක හැමදාම තිබිලා තියෙනවා. එතකොට අපි බුදුහාමුදුරුවෝගේ කාලෙත් අපි දන්නවා so there had been very poor people. ඉතා දුප්පත් මිනිස්සු ඉඳලා තියෙනවා. ඒ වගේම there had been very rich people. ඉතා පොහොසත් මිනිස්සු ඉඳලා තියෙනවා who had actually wealth. Actually even those people did not know the amount of wealth they had. ඒගොල්ලෝවත් දන්නේ නැහැ තමන්ට කොච්චර ධනය දේපල තියෙනවද කියන එක නොදන්න තරමේ මිනිස්සුත් ඉඳලා තියෙනවා. එතකොට මේ සමාජයේ හැටි හැමදාම මෙහෙමයි. so එතකොට දැන් බුදුන් වහන්සේ මොකද කරන්නේ? ක්‍රමවේදයක් හදලා දෙනවා. බුදුන් වහන්සේ මේ දේ මේක නැති වෙන්න මාර සිස්ටම් එක මාර ලස්සන ක්‍රමයක් හදලා දෙනවා. එකක් තමයි මේ රජ්ජුරුවෝ ධාර්මිකව රජ කරන්න ඕන කියලා ඒ රජ්ජුරුවන්ට මෙන්න මේ කරුණු කියලා දස රාජ ධර්ම ඊට පස්සේ එහෙම පනවනවා පැනවීමක් කරනවා. මෙන්න මේවට අනුව රාජ්‍ය පාලනය කරොත් මේ ඒ පුරවැසියන්ගේ ජීවිත සැපවත් වෙනවා කියන එක. එතකොට to give a comfortable life to the citizens of a country, to the general public of a country, the way a certain king or ruler should rule the country. So there's a code of ethics. In addition to that, ඊට අමතරව බුදුන් වහන්සේ මේ අනුත්ත පරෝපකාරය කියන අනිත් අයට උදව් කිරීම. එතකොට පොහොසත් මිනිස්සු තියෙන කට්ටිය මොකද කරන්නේ? නැති බැරි මිනිස්සුන්ට පුළුවන් තරම් උදව් කරන්න ඕනේ. එතකොට මේ දානය කියන එක හරහා බුදුන් වහන්සේ තව පැත්තකින් අපිට මේ නැති බැරි මිනිස්සුන්ට උදව් කරන ස්වභාවයක් අපි තුල ඇති කරනවා. එතකොට තියෙන මිනිස්සු එතකොට මොකද කරන්නේ? අපි දන්නවා අපි කොච්චර මුදල් එකතු කරත් රැස් කරත් අපිව මැරෙනකොට ගෙනියන්නේ. නමුත් ඒක අපි නැති බැරි කෙනෙකුට උදව් උපකාර කරාම අපි ඒකත් එක්ක අපිට එකතු වෙන පින අපිට ඒක ගෙනියන්න පුළුවන් දෙයක් කියන කාරණාව සමාජයට කියලා දෙනවා බුදුන් වහන්සේ. So Buddha teaches the society that after giving what you have for the needy and poor people, the merits that you accumulate thus can be taken to your next world, and in the next world also you get a very comfortable life, and that energy helps you to receive a very beautiful and a very comfortable life in the next life also. So ඊළඟ ජීවිතේත් ඔබට හොඳ සැපවත් ජීවිතයක් ගත කරගන්න ඒ ධනිය ඔබට උදව් වෙන බව ඒ කරන පරිත්‍යාගයන් උදව් වෙන බව ලෝතර බුදුහාමුදුරු දේශනා කරනවා. එතකොට ඒ හරහා බලන්න එතකොට ඒ ක්‍රමය පවතින්න පුළුවන්. So that method can exist in the society. එහෙනම් අපේ වගකීම යුතුයකම වෙන අපේ ශක්ති ප්‍රමාණයෙන් අපි නැති බැරි කෙනෙකුට මේ සමාජයට අවශ්‍ය අයට අවශ්‍ය තැනකට උදව් කරන එක. ඉතින් අපේ සමාජයේ අපි දන්නවා ඒක ගොඩාක් තියෙනවා. ගොඩාක් අය තමන් උපයන මුදල් එතකොට අනිත් අයට මේ නැති බැරි මිනිසුන්ට උපකාරය සඳහා යොදවනවා. හැබැයි එහෙම නැති මිනිස්සුත් ඉන්නවා. ඉතින් එහෙම නැති අයත් ඉන්නවා. ඉතින් පුළුවන් තරම් මේ පන්සල් වලටම දන් දුන්නට කමක් නැහැ. ඉතින් මේ නැති බැරි මිනිස්සුන්ටත් ඇත්තටම මේ තියෙන කට්ටිය දෙනවා නම් එතකොට ඒකෙන් අපිට ගොඩාක් මේ සමාජයේ තියෙන ගැටලු निराකරණය වෙනවා. So that helps to so if actually if rich people මොකද අපේ සමාජයේ ගොඩාක් තියෙන අතිශය පොහොසත් මිනිස්සු ඉන්නවා. In our society there are a large number of people who are extremely wealthy people. So these people actually these wealthy people මේ ධනවත් මිනිස්සු they have an obligation to actually help the poor people. දුප්පත් මිනිසුන්ට උදව් කරන්න ඒගොල්ලන්ට යුතුයකමක් සහ වගකීමක් තියෙනවා. මොකද we are all අපි හැමෝම we are all members of this society itself. මේ සමාජයේම මිනිස්සු අපි හැමෝම මේ සමාජයේම මිනිස්සු. ඒකට අපි සමාජයේ සමාජික we are all members of this same society, right? So and also we all have a human life. අපි හැමෝටම මානව ජීවිතයක් තියෙන්නේ. ඉතින් මනුෂ්‍ය ජීවිතයක ඒතකොට අපි මේකේ වයසට යන ලෙඩ වෙන ස්වභාවයෙන් යුක්තයි. We all are in the nature of the getting old and becoming sick and getting various sicknesses. We have not exceeded that nature. අපි ඒ ස්වභාවය අභිභාග්‍ය කට්ටිය නෙවෙයි. ඉතින් ඒක නිසා මේ தત્ත්වයේ තේරුම් අරගෙන අපි නැතිබැරි අයට උදව් කරන පුරුද්දක් අපි තුල ඇති කරගත්තොත් අනේ එතන ඇත්තටම අපිට සමාජ විප්ලවයක් ඇති වෙනවා. ඒතකොට තවත් පැත්තක් තමයි so the Buddha actually he sometimes smashed certain stereotypes in the society and he revolutionized the society with new ideas. අලුත් අදහස් වලින් සමාජය
සමාජයේ විප්ලවයක් කරපු ශාස්ත්‍රවරයා තමයි මේ ලෞතර බුදු ආමඳුරෝ. එතකොට සමාජයේ මුල් බැහැගත් අදහස් social stereotypes කියන්නේ සමාජයේ මුල් බැහැගත් සමහර අදහස් ඒවා කුඩු පට්ටම් කරලා දැම්මා බුදුන් වහන්සේට ඒ ශක්තිය තිබුණා. උන්වහන්සේ he had that energy. දැන් උදාහරණයක් විදිහට අපි දන්නවා දැන් මේ බ්‍රාහ්මණ සමාජය කියන එක මේ ඉන්දියාවේ සමාජය අදටත් එහෙමයි. Today also the Indian society is like that where the Buddha is supposed to have lived. බුදුහාමුදුරුවෝ ජීවත් වුණායි කියලා අපි හිතන ඉන්දියාවේ සමාජය අදටත් එහෙමයි. Today is also the Indian society is like that because it has now අපි දන්නවා දැන් කැලෑවක් මැද්දේ in the middle of a forest. Okay, so if we build up a house අපි ගයක් හැදුවොත් එහෙම අපි නිතරම කැත්ත උදැල්ල අරගෙන ඒ වටේ සුද්ධ කරේ නැත්තම් ඒ ගේ අවට වටපිටාව සුද්ධ කරේ පිරිසුදු කරේ නැත්තම් if you do not clean the surrounding of that house which is situated in the middle of the forest, right, within a short period of time once again this house will be covered and completely invaded by the forest. එතකොට මේක නිරන්තරයෙන් අපි මේක වටපිටාව පිරිසුදු කරේ නැත්නම් එහෙම මොකද වෙන්නේ? ටික දවසක් යනකොට අර කැලෑව විසින් අරගේ වහ ගන්නවා. ඒකල්ල සම්පූර්ණයෙන් ගියක් තිබ්බද නැද්ද කියලාවත් හොයන්න බැරි තරමට කැලෑව වැවිලා යනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි අතරම ඉන්දියාවේ වෙලා තියෙන්නේ අද. දැන් මොකද ඉන්දියාවේ තියෙන social stereotypes හරිම ප්‍රබලයි. The social stereotypes in the Indian society is extremely powerful. එතකොට these things actually make people extremely blind. They drive into an extent that they are extremely blind. ඒවා අතිශය අන්ධ තැනකට මිනිසුන්ව ගෙනියනවා. So they do not let the wisdom to arise and also raise the head. මේ ප්‍රඥාවට බුද්ධියට හිස ඔසවන්න කවදාවත් ඒ සමාජයේ මුල් බැහැගෙන තියෙන අදහස් ඉඩ දෙන්නේ නැහැ. දැන් උදාහරණයක් විදිහට you know the Vedic scriptures. So the Brahmins or the highest caste people who lived in the society, so one of their task was to learn the Vedic scriptures. මේ වේද ග්‍රන්ථවල තියෙන දේවල් ඉගෙන ගන්න එක ඒගොල්ලොන්ගේ කාර්යභාරයක්. And they never let anyone in the lower sector of the society to learn them. මේවා ඉගෙන ගන්න දෙන්නේ නැහැ. එතකොට සමාජයේ පහළ හරිජනයා කියන කට්ටිය එහෙම නැත්නම් සමාජයේ පහළ කුලවල මිනිස්සු ඒවා මේ කිව්වොත් එහෙම දිව ඇදලා කපන තරම් දරුණු තත්ත්වයක් ඉන්දියාවේ සමාජයේ තිබිලා තියෙනවා. So in the Indian society there had been the situation where actually the lower caste people even could not learn those Vedic scriptures. So it was completely banned to them. ඒගොල්ලන්ට තානා කරලා තිබේ. එතකොට ඒ විතරක් නෙමෙයි ඒගොල්ලෝ හැම අංශයකින්ම අඩු ගානේ ඒගොල්ලෝ කුලවල කට්ටිය නාන ලිඳකින්වත් වතුර කියන්නේ මේ නාන තැනකින්වත් නාන්න බෑ, බොන තැනකින් වතුර ගන්න බෑ ලිඳකින්. So they could not even take water from the places where they were where these high caste people take water from. And today also it is the same situation which prevails in India. අදත් ඒ තත්ත්වය එහෙමයි. දැන් අර short story එකක් ලියලා තියෙනවා මම හිතන්නේ ප්‍රේම් චාන්ඩ් කියලා writer කෙනෙක්, තාකුස් වෙල් කියලා. So in that short story that kind of it is that kind of a story which is there. ඒකේ තියෙන ඒ වගේ කතන්දරයක් තියෙන්නේ. Lady I think trying to take water from for his sick husband from a well which belongs to some high caste person. එතකොට එවැනි සමාජයකට එහෙම ඒ තරම් තදින් මේ කුල ભેදය කියන එක මේ මුල් බැහැගෙන තියෙන සමාජයක බුදුන් වහන්සේ බලන්න, බුදුන් වහන්සේ මේ සුනීත කියන අර මේ කසල අදින එක තමන්ගේ රස්සාව කරගත්ත, තමන්ගේ ජීවිකාව වෙනුවෙන් කරගත්තේ කසල අදින එක. කසල කියලා කිව්වට actually what they did was actually removing the toilets. එතකොට toilets අර අදින එක තමයි කරේ. එතකොට ඒ මොකද කරන්නේ? අර ඒවා කුඩු වල දාගෙන, බාල්දි වල දාගෙන, ඔළුවේ තියාගෙන ඈතට ගෙනියලා දාන එක තමයි ඒගොල්ලෝගේ රස්සාව. ඒ පහළම කුලයේ කෙනෙක් තමයි සුනීත කියන්නේ. සුනීත is actually belong to one of the lowest. එතකොට මේ සුනීතගේ අරගෙන ගිහිල්ලා මහාන කරලා, ඒ කියන්නේ මේ පල්ලෙහාම කුලයේ කෙනාව මහාන කරලා ඉහළම කුලයේ කට්ටිය ලව්ව වන්දනවා.
Correct. So even the highest the class people, the highest caste people who received ordination had to worship that the lowest class Buddhist monk. So now you see the revolution. බලන්න මෙන්න මේක තමයි විප්ලවය කියන්නේ. එතකොට උන්වහන්සේ සිද්ධ කරපු විප්ලවය. ඒ කියන්නේ උන්වහන්සේට ප්‍රකාශ කරන්න, උන්වහන්සේට සිංහනාද කරන්න හැකියාව තිබුණා. කොහොමද නජච්ඡාවසලෝ හෝති නජච්ඡාවසලෝ හෝති නජච්ඡා හෝති බ්‍රාහ්මනෝ කම්මනා වසලා හෝති කම්මනා හෝති බ්‍රාහ්මනෝ කියලා වසල සූත්‍රයේ උන්වහන්සේ දේශනා කරන්නේ මේ කාරණේ. මොකද්ද? උපතින් කෙනෙක් බ්‍රාහ්මණයෙක් වෙන්නෙත් නැහැ. ඒ කියන්නේ උපතින් කෙනෙක් උසස් වෙන්නේ නැහැ. So nobody becomes noble by birth and nobody becomes an extremely mean person by birth. ඉතින් පහත් කෙනෙක් වෙන්නෙත් නැහැ කියන එකයි කියේ. mean means mean කියලා කියන්නේ පහත් කෙනෙක් කියන එක. එතකොට so therefore only through the acts and deeds and thoughts එතකොට තමන්ගේ කරන ක්‍රියාවන් වලින් සහ සිතුවිලි වලින් තමයි කෙනෙක් බ්‍රාහ්මණයෙක් හෝ වසලයෙක් වෙන්නේ කියන කාරණාව උන්වහන්සේ දේශනා කරා. එතකොට බලන්න මේක කොච්චර විද්‍යාත්මකද නේ. දැන් අපි අද කාලේ කතා කරන මේ විද්‍යාව තර්ක ලොජිකල් නේ. ලොජිකල් එක පැත්තකින් ලොජිකල් එක පැත්තකින් තර්කානුකූලයි එක. තව පැත්තකින් සයන්ටිෆික්. තව පැත්තකින් අලුත් නේ. තව පැත්තකින් විප්ලවීය නේ. මේ අදහස බලන්න. අපි එක පැත්තකින් බලපුවම විප්ලවීය අදහස. So this is actually a revolutionary idea. මේක තමයි විප්ලවය. උන්වහන්සේ කරපු විප්ලවය. බුදුන් වහන්සේ කරපු විප්ලවය. බලන්න මේ අදහස් අලුත් නෙමෙයිද කියලා. එතකොට අදටත් අපිට පුළුවන් වෙලා තියෙනවද මෙතෙන්න සමාජය කියන්නේ අපි මොන දේවල් කතා කරත් so even today have we able to bring our society to that place no නැහැ. අදටත් අද අපි ලොකු ඉස්කෝලේකට ළමෙක් දාගන්න ගියාම මේ කුල ભેදෙත් කියනවා තියෙනවා සමාජයේ. so in our society මේවා තියෙනවා. මේවා මේ අපේ සමාජයේ තියෙනවා. විවාහයක් කරන්න යනකොට අනිවාර්යෙන් තියෙනවා. ඉතින් ඒවා බලන්න ඕන පොඩ්ඩක් තියෙන හැටි. ඉතින් ඒව ගැන මේ සමාජයේ ඇතුළට බහැලා ඒ ගැන අවබෝධයක් තියෙන කට්ටිය මේවා දන්නවා. ඉතින් එක තාත්තා කෙනෙක් මට දවසක් හම්බෙලා කිව්වා මේ කුරුණෑගල one of the leading schools ඒ කියන්නේ පුල් පෙළේම ඉස්කෝලේක කෙනෙක් එයාගේ ළමයා දාගන්න ගිහිල්ලා එතකොට විදුහල්පතිතුමා අහලා තියෙනවා එයාගෙන් ඔයා අඩු කුලේ නේද කියලා. so are you from the lowest? එයාගේ මූණටම අහලා තියෙනවා. ඒක බලන්න මේවා මේ සමාජය අපි මේ බෞද්ධ සමාජයක් වෙලා අපේ මේවා මේ කොච්චර දුරට මුල් බැහැගෙන තියෙනවද කියලා බලන්න. එතකොට අපේ බෞද්ධකම කොහෙද තියෙන්නේ? where is our the Buddhist nature Buddhist quality. එතකොට ඉතින් මේවා දැන් මෙහෙම මම කියනකොට ඔබේ පෞද්ගලික අත්දැකීම් ඔබට මතක් වෙනවා ඇති. එතකොට මට මතකයි මම එක්තරා පාසලක වැඩ කරා. ඒ වැඩ කරනකොට ඒකේ හිටියා සර් කෙනෙක්. ඒ සර් පදු කියන කුලේ ඒක පහත් කුලයක කියලා සලකන කුලයක සර් කෙනෙක්. ඉතින් කවදාකවත් ඒ සර් එක්ක කෑම කන්නේ නැහැ ගිහිල්ලා අනිත් ගුරුවරු. ඉතින් බලන්න මේ කොච්චර තැනකද අපේ සමාජයේ තියෙන්නේ කියලා our society. ඉතින් දැන් ඒ සර් පැත්තකට ගිහින් කෑම කනවා. ඉතින් වෙනම කෑම කනවා. ඊට පස්සේ මම ගිහින් ඇහුවා ඒ සර් මේ කෑම කන්නේ අපි එක්ක කෑම කන්නේ නැත්තේ කියලා මම ඇහුවා. ඊට පස්සේ මේ සර් මට මුත් ඒ වෙලාවේ කිව්වේ පස්සේ මට මෙහෙම කීවා මේමයි මේ සර් ඔයාලා මේවා දන්නේ මේගොල්ලෝ මාව කොන් කරලා ඉන්නේ මේ ඉස්කෝලේ එහෙම කියලා. ඊට පස්සේ මම පහෝදා ඉඳලා ඒ සර්ගේ මේ මම ගෙන කෑම එක වෙනම තියලා ඉතින් මම ඒ සර්ගේ කෑම එකත් කාලා ඊට පස්සේ මම ගෙනියන කෑම එකත් ඒ සර් එක්ක බෙදාගෙන මම කෑවයි පාසලේදී. ඉතින් මට මතකයි ඉතින් මට නම් කවදාකවත් එහෙම කරන සිතුවිල්ලක් මගේ ජානවලවත් තිබුණ නැහැ. ඉතින් ඒක කොහොම මට ආවද කියලා මම දන්නේ I don't know how it came to me but I understood how mean this society is. මේ සමාජයේ මේ පැත්තෙන් ගත්තාම කොච්චර පහළ තැනකද තියෙන්නේ කියන එක ඇත්තටම මම මේ වෙලාවේ කල්පනා කරා. our society is also like that. එතකොට අපේ සමාජයත් එහෙම තැනක තමයි තියෙන්නේ. එතකොට ඉන්දියාවේ මේ මෑතක සිද්ධියක් සිද්ධ වුණා. මේ ඉහළ කුලයක ළමයෙක් පහළ කුලයක ළමයෙකුයි දෙන්න අතර ආදර සම්බන්ධයක් ඇති වෙලා love affair has started between a boy and a girl who belong to different castes. One of them is of high caste and the other one is of low caste. එතකොට මේ දෙන්න පැනලා ගිහිල්ලා ඈතකට ගිහිල්ලා ජීවත් වෙලා තියෙනවා. so they have eloped and elope කියන්නේ පැනලා යනවට. so they have eloped and have lived in a far away village. However, in the course of time මේ කාලයත් එක්ක ටික කාලයක් ගියාට පස්සේ so these parents somehow or other these children have once again
started small connections with parents. මේ දෙමව්පියොත් එක්ක පොඩි සම්බන්ධතාවයක් ඇති කරගෙන තියෙනවා. So after that the parents have told මේ දෙමව්පියෝ කියලා තියෙනවා. So this incident occurred about 10 years ago in India. මම හිතනවා අවුරුදු 10කට විතර කලින් සිද්ධ වෙච්ච සිද්ධියක් මේක. එතකොට මේ occurred in India. එතකොට මේ ඒගොල්ලෝ මොකද කරන්නේ ගිහිල්ලා තියෙනවා ඒ ඈත මේ එතකොට දැන් සම්බන්ධතාවය හදාගෙන ඊට දෙමව්පියෝ කියලා තියෙනවා these parents have told මේ දෙමව්පියෝ කියලා තියෙනවා so now you don't have to live far away with us from us so please come and live with us so we will not harm you අපි ඔයගොල්ලන්ට හිරිහැරයක් කරන්නේ ඔයගොල්ලෝ එන්න ඔයගොල්ලෝ අපිත් එක්ක එම ජීවත් වෙන්න කියලා. ඊට පස්සේ මේ ළමයිනුත් මොකද කරන්නේ දැන් මේගොල්ලෝ හිතලා තියෙනවා අනේ අපිට එනම් හිරිහැරයක් කරන එකක් නැහැ so they will not harm us they are our parents අපේ දෙමව්පියෝනේ අම්මා තාත්තානේ මොනවා වුණත් කියලා ඒගොල්ලෝ මේ ළමයි දෙන්න ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මොකද කරන්නේ ආවට පස්සේ මේ ළමයි දෙන්න කපලා මේ ළමයි දෙන්නම මාරලා. So they have killed these two children they have hacked them and sliced them into death. So that is what and the parents have told that they are very happy to do it. ඒගොල්ලෝ එහෙම කරන්න හරිම සතුටුයි. ඒ කියන්නේ එහෙම කරපු එක ඒගොල්ලන්ට ලොකු අස්වැසිල්ලක්. So that is a great solace for them to do it. එහෙම සිද්ධ කරපු එක කියලා එයාලා කියලා තියෙනවා. ඉතින් එතකොට බලන්න මේ සමාජයේ මුල් බැහැගත් අදහස් වල තියෙන කොච්චර ගැඹුරට මුල් බැහැගෙන තියෙනවද. So how deep they have been they are ඒගොල්ලෝ ඒවා කොච්චර දුරට මුල් බැහැගෙන තියෙනවද කියන එක. However, කොහොමද during the last corona pandemic අර පහුගිය corona pandemic එක දවස්වල so very nice things occurred in India ලස්සන දේවල් සිද්ධ වුණා ඉන්දියාවේ. මොකද ඒගොල්ලෝ මේ මිනිස්සු පාරවල් වල බලල්ලු වගේ මැරෙන්න පටන් ගත්තා. The people started dying like the cats and dogs on the roads. And after that actually they understood the gods they have been worshipping for a long time can do nothing. ඒගොල්ලෝ මේ අවුරුදු ගාණක් තිස්සේ පරම්පරා ගාණක් තිස්සේ වන්දනා කරපු දෙවිවරුන්ට කිසිම දෙයක් කරන්න බැරි බව එයාලට තේරුණා. ඒගොල්ලෝ අර දෙවිවරුන්ගේ පිළිම ලොරි වල පටවගෙන ඇවිල්ලා අර පාලං වලින් ගඟට අතයarනවා. අපි දැක්ක so we saw that they dropped those statues of those deities to the rivers. ගංගාවල් වලට අතහරිනවා අපි දැක්ක we saw actually they carry those they transported those statues of those deities කියන්නේ දෙවිවරු ඒ දෙවිවරුන්ගේ පිළිම they were transported in lorries lorry වල පටවගෙන ආවිලා they dropped them over the bridges into the rivers අර පාලං වලට උඩින් ගංගාවල් වලට අතාරිනවා අපි දැක්කා. ඉතින් නමුත් ඒ අවස්ථාවේ ඒක උනාට දැන් ආපහු back to normal වෙලා තියෙන now once again they are worshipping those deities again. එතකොට ඒ දෙවිවරුන්ටම දැන් ආයේ වන්දනා කරනවා. ඉතින් ඒක තමයි දැනට තියෙන තත්ත්වය. ඉතින් so this will always be there in the Indian society. Indian සමාජයේ ඒක හැමදාම තියෙවි. But actually now there is a certain community a segment of the society who is actually converting to Buddhism. මේ බුද්ධ ධර්මයට නැඹුරු වෙන සහ බුදු දහම වැළඳ ගන්න ස්වභාවයකුත් ඉන්දියන් සමාජය ඇතුලේ තියෙනවා. ඉතින් ඒක හොඳ ප්‍රවණතාවයක්. මොකද අපිට තේරෙනවා එහෙනම් මේ බුදුදහමේ තියෙන ඉගැන්වීම් මොනතරම් මේ සමාජ සාධාරණත්වයද social justice කියන එක ඇති කරන්න ඉවහල් වෙනවද කියන කාරණාව. එතකොට සමාජයේ යහපැවැත්ම so the well being of the society and better existence of the society සඳහා කොච්චර හේතු වෙනවද කියන එකනේ the amount it affects the society the amount it affects the well being of the society. ඒක සමාජයේ යහපැවැත්මට හේතු වෙන ප්‍රමාණය මම හිතන්නේ ඒ ගැන අපිට අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ විප්ලවය පිළිබඳ අපිට මම හිතනවා ඔබට යම් අවබෝධයක් එන්න ඇති. So we also actually have to do a revolution. අපිත් යම් විප්ලවයක් කරන්න ඕන. But we have to do it actually very intelligently. අපි ඒක ඉතා බුද්ධිමත්ව කරන්න ඕන ඒ විප්ලවය. එතකොට ඒක අපි තුලින් කරන්න ඕනේ. We have to do it through ourselves. වෙනස සිද්ධ කරන්න ඕනේ අපි තුලින් තමයි මේ වෙනස සිද්ධ කරන්න ඕනේ. ඉතින් මම හිතනවා දැන් අපි රජයේ කන්තෝරුවකට ගියාම ඊට පස්සේ එහෙම නැත්නම් අපි කොයි තැනට ගියත් දැන් ඔය කැලෑ කන්තෝරුව AG ඔෆිස් එකේ ඒ වගේ තැන් හරියට මේ අල්ලස් දූෂණ ඒවා සිද්ධ වෙන තැන්.
එතකොට ඉතින් ඒ තැන්වල ඊට පස්සේ දැන් මේ පාසල් වල විදුහල්පතිවරු ගත්තාම ඊට පස්සේ ඒ වගේ කියන හොරකම් කරන්න පුළුවන් හැම සත පහම හොරකම් කරනවා. So they steal every red coin, every even the slightest amount. දැන් පාසල් වල පාසල් සංවර්ධන අරමුදල කියලා පාසලේ තියෙනවා මේක. ඊට පස්සේ පාසලට රජයෙන් දෙන දීමනා තියෙනවා පාසලේ විවිධ වියදම් සඳහා. එතකොට මේ මුදල් වලින් රුපියල් 100ක් හොරකම් කරන්න පුළුවන්කම දෙනවා විදුහල්පතිවරු. ඒක හොරකම් කරන විදුහල්පතිවරු ඉන්නවා. ඉතින් එහෙම කර මේ දේශපාලකයන්ට හොරකම් කරන්න එපා කිව්වට හරියන්නේ නැහැ. මම හිතන්නේ ඉස්සර වෙලා මේ රජයේ මේ මිනිස්සු හැදෙන්න ඕන. So I think we need to start from the people, public. එතකොට මිනිස්සු හොරකම් කරන එක නවත්තලා ඉස්සෙල්ලා. So first they should stop stealing. Not that they should tell the politicians stop doing it. ඒක කරන එක නවත්තන්න. So please audit this. Audit the expenses and the income and the expenses of the government. රජයේ ආදාය වියදම් විගණනය කරන්න. නේ එතකොට ඒවා do it them in a transparent way. නේ ඒවා විනිවිදභාවයක යුක්තව සිද්ධ කරන්න. එතකොට ප්‍රශ්නයක් නැහැ. ඉතින් අනිත් රටවල ඒක වෙනවා. So in other countries this happens. But in our countries our country this does not happen properly. මේක හරියට සිද්ධ වෙන්නේ නැත්තේ අපේ රටේ. මොකද ඒකට හේතුවද විගණනය කරන්න ගිය විගණනයේ නිලධාරියත් මොකද කරන්නේ? එයාත් ඇවිල්ලා හොරකම් කරන කෙනෙක් බවට පත් වෙන. එයාත් ඇවිල්ලා අල්ලසට යටත් වෙනවා. So he also actually becomes a victim of bribery. So therefore so these are actually some places that we need to actually be aware. අපි දැනුවත් වෙන්න ඕන අංශ මේවා. එතකොට දැන් මුදල් උපයන්න හැකියාව තියෙන මිනිස්සු ඉන්නවා. ඒගොල්ලෝ මුදල් උපයන්න ඕන. So there are some people who are very clever in earning money and they should earn money. ඒගොල්ලෝ මුදල් උපයන්න ඕන. හැබැයි උපයලා ඉවර වෙලා ඒගොල්ලෝ මේ නැති බැරි මිනිස්සු මේ රටේ ඉන්නවා. අන්නේ මිනිස්සුන්ට යම් දෙයක් කරන්න පුළුවන් නම් තමයිගේ ශක්තිය අන්න ඒක තමයි ඇත්තටම මාර වටින්නේ. So that is the most valuable and important thing because actually now I have seen some people who own sometimes hundreds of acres of land. සමහර මිනිස්සු ඉන්නවා අක්කර 100 ගණන් ඉඩම් තියෙන මිනිස්සු. ඉතින් ඒගොල්ලොන්ට සමහරලාට මාසයකට මාස දෙකකට පොල් කැඩෙනකොට කෝටියක විතර ආදායමක් එනවා. So they get about 100 lakhs from the coconuts that they pick. එතකොට ඒ ආදායම් ආවට ඒගොල්ලෝ ඒ හා සමානව තමගේ සමාජයට ඒකෙන් ඒ මුදල් වලින් වියදම් කරලා දෙයක් යමක් යහපත වෙනුවෙන් කරන ස්වභාවයක් අපි දකින්නේ නැහැ. ඉතින් ඒක තමයි ඇත්තටම වෙන්න ඕනේ. අපි මුදල් උපයනවා නම් when we earn a lot of money actually we have a responsibility to do something for the society. මේ සමාජයේ වෙනුවෙන් යමක් කරන්න අපිට ලොකු වගකීමක්. We have a big responsibility to do something for the benefit of the society. ඉතින් ඒ දේ ඇත්තටම කරනවා නම් මම හිතනවා අපිට මේ සමාජයේ තියෙන ප්‍රශ්න ගොඩාක් අවබෝධ කරගැනීමේ හැකියාව තියෙනවා. එතකොට සපත්තු දෙකක් නැතුව ඉස්කෝලේ යන ළමයි ඉන්න ඕනේ අපේ සමාජයේ නේ. මොකද ඒක මේ ගමේ ඉන්නවා මිනිස්සු ඒක කරන්න පුළුවන් මිනිස්සු in the village. එතකොට ඒක මේ රජයටම ගිහිල්ලා මේ කරන්න ඕන කියලා අපිට කියන්න බෑ. එතකොට රජයේ නිලධාරීත් ඉන්නවා ඇත්තටම මේ වගේ දුප්පත් මිනිස්සු පිළිබඳව රජයට වාර්තා කරන්න තොරතුරු වාර්තා කරන්න පුළුවන් මිනිස්සු. ඒගොල්ලෝ ඒක කරන්නේ නැහැ. They don't do it. There are government officials whose responsibility is to report and bring the information of very poor people to the government. But they don't bring the real information to the government. As a result of that, sometimes the government is also unaware about the existence of this kind of very poor people. මේ වගේ ඉතා දුප්පත් මිනිස්සු සමාජයේ ඉන්න බව සමහර වෙලාවට දන්නේ. ඉතින් ඒක නිසා එකත් එක හේතුවක් වෙනවා මේ වගේ පීඩිත පන්තියක් නිරන්තරයෙන් රැඳෙන්නේ. එතකොට අපි මේ පීඩිත පන්තිය නඩත්තු කරන්නේ නැතුව අපිට හැකිය ආකාරයෙන් without maintaining this suppressed group in the society, it is our responsibility to actually help them from the capacity that we have. අපිට තියෙන ධාරිතාවෙන් අපිට තියෙන හැකියාවෙන් ඒගොල්ලන්ට උදව් කරන එක තමයි මම හිතන්නේ කරන්න ඕනේ. එහෙම වුණොත් අපිට මේ පීඩිත පන්තිය කියන එක අපිට තවදුරටත් නඩත්තු නොකර ඒගොල්ලොන්ට යහපත උදව් කරන්න පුළුවන්කම තියෙනවා. පීඩිත පන්තිය කරේ තියාගෙන අර හැමදාම මේ හිඟන්නගේ තුවාලේ වගේ දේශපාලනය කරන කණ්ඩායමක් අපේ සමාජයේ ඉන්නවා. So in our society there is a group in our society who say that they are the one and all saviors of the
the suppressed group in the society. But I don't see that actually they have done anything for the well-being of those people. ඒ පීඩිත පන්තියේ මිනිස්සු වෙනුවෙන් ඇත්තටම කිසිම දෙයක් කරලා තියනවා කියලා මම නම් දකින්නේ ඔය කියන ඊනියා කණ්ඩායම. නමුත් ඊට වඩා සේවය කරන මිනිස්සු ඉන්නවා මේ සමාජයේ. ඒ මිනිස්සු වෙනුවෙන් සපත්තු දෙක අරන් දෙන, පොත්පත් ටික පැන්සල් ටික අරන් දෙන මිනිස්සු ඉන්නවා මේ සමාජයේ. ඉතින් අන්න ඒ මිනිස්සු තමයි ඇත්තටම සැබෑ විප්ලවවාදී විදියට මම නම් දකින්නේ. So they are the real revolutionaries of the of our society. So we need to actually increase that number. අපි මේ වීඩියෝ එක හරහා ඔබට පුළුවන් නම් මේක දකින්න ඔබට පුළුවන්කම තියෙනවා නම් මේ නැති බැරි කෙනෙකුට උදව්වක් කරන්න. මම හිතනවා අන්න ඒක ඔබ ජීවිතයට කරගන්න අතිවිශාල දෙයක්. So that will definitely help you to actually that will definitely help you to solve a lot of problems in this society. මේ සමාජයේ ගැටලු අතිවිශාල ප්‍රමාණයක් निराකරණය කරගන්න මේක හේතු වේවි කියලා මම හිතනවා.